සුබ දවසක් යාළුවනේ. ඔන්න ඔයාලට අදත් රැකියා ඇබෑර්තු කිහිපයක විස්තර අරගෙන ආවා. බලන්න ඔයාලා හොයන රැකියා පුරප්පාඩුව මෙතන තියෙනවද කියලා. ඔයාලා හොයන රැකියා පුරප්පාඩුව මෙතන තිබ්බේ නැත්නම් යාළුවනේ මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් ලියලා තියන්න. එතකොට අපිට පුළුවන් විස්තර ආව විගසම වීඩියෝ එකකින් අරගෙන එන්න. මගේ චැනල් එකට ඔයාලා තාමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුණොත් යාළුවනේ ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. රැකියා ඇබෑර්තු කිහිපයක විස්තර ඩිස්ප්ලේ එකේ තියෙනවා බලන්න. ගබඩා පාලක ඉඳන් 077 33 83 836 077 84 75 694 ෆෝන් නම්බර් තියෙනවා. ඉතින් බලන්න ඔයාලට මේ ගැන අවධානය යොමු කරලා. පොල්කටු අඟුරු ආයතනයක තමයි මේ ඇබෑර්තුව තියෙන්නේ. 077 079 64 50 ෆෝන් නම්බර් කීපයක් තියෙනවා බලන්න. රියදුරු පුරප්පාඩු ඇත කියලා තියෙන්නේ. අඩි 20 ට්‍රක් රථ රියදුරන් අවශ්‍යයි. වැඩි විස්තර සඳහා අමතන්න 071 21 55 801 ෆෝන් නම්බර් එක දීලා තියෙනවා, කෝල් එකක් දෙන්න. මීළඟ පුරප්පාඩුව යාළුවනේ රැකියාවක් අපෙන් කියලා තියෙනවා. ඇසුරුම් අංශයේ රැකියා අවස්ථා 071 97 96 513. ඉතින් ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා බලන්න. මීළඟට හොරණ මිල්ලෑව ප්‍රදේශයේ රූපලාවණ්‍ය නිෂ්පාදන ආයතනයක් සඳහා 077 44 0 81 90 ෆෝන් නම්බර් දෙකක් තියෙනවා. අනිත් එක ඩිස්ප්ලේ එකේ තියෙනවා බලන්න යාළුවනේ. මීළඟට යාළුවනේ ලිපිකාරණයේ කෘෂි සංවර්ධන ව්‍යාපෘති නිලධාරී කලාප කළමනාකරු ශාඛා කළමනාකරු 077 25 39 171 076 74 43 386 ෆෝන් නම්බර් කීපයක් තියෙනවා. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා බලන්න.